SL Cafe YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ මඤ්ඤොක් කාලකෝරු. ඒකට මට අවශ්‍ය වෙනවා මඤ්ඤොක් කාල කිලෝ එකක්, මිරිස් කුඩු ස්වල්පයක්, ලුණු කුඩු ස්වල්පයක්, බැද ගැනීම සඳහා තෙල්. මුලින්ම අපි මඤ්ඤොක් කාල ටික සෝදගෙන පොතු ඉවත් කරගන්න ඕනේ. දැන් පොතු ඉවත් කරගත්ත අල ටික ආයෙත් සෝදගෙන වතුර භාජනයකට දාගන්න. ඊළඟට මඤ්ඤොක් කාල එකින් එක අරගෙන මේ වගේ ප්‍රමාණ වලට කෑලි කපා ගන්න. දැන් මෙන්න මේ විදිහට තීරු කපා ගමු. ඉතින් මේ විදිහට කපාගත්ත තීරු ටිකත් වතුර භාජනයකට දාගන්න ඕනේ. එහෙම කරාම මේ මඤ්ඤොක් කාලකෝරු බදිනකොට ඇලෙන්නේ නැහැ. දැන් පෙරණයක් අරගෙන මෙන්න මේ විදිහට මඤ්ඤොක් කාල ටික පෙරා ගන්න ඕනේ. ඊළඟට තෙල් ටික රත් වුණාම මඤ්ඤොක් කාල ටිකින් ටික තෙලට දාලා වැද ගන්න. දැන් මෙන්න මේ වගේ යාන්ත්‍රමේ රන්වන් පාට වේගෙන එනකොට අලකෝරු ටික ලිපෙන් බා ගන්න. ඊළඟට රස්න පිටින්ම රසානුව ලුණු කුඩු මිරිස් කුඩු එකතු කරලා මේ විදිහට හොඳින් කලවම් කරගමු. ඉතින් මේ තියෙන්නේ අපි හදපු මඤ්ඤොක් කාලකෝරු. ඔයාලටත් පුළුවන් මේ වගේ හදලා රස බලන්න. ඔයාලත් මේ විදිහට මඤ්ඤොක් කාලකෝරු හදලා SL Cafe අපේ Facebook පිටුවට ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න අමතක කරන්න එපා. මෙවැනි වීඩියෝ දිනපතා නරඹන්න පහත බටන් එක ක්ලික් කරලා අපව සබ්ස්ක්‍රයිබ් කරන්න.